මේ වීඩියෝ එක මොටිවේෂන් එකක් නෙමෙයි. ඔයාට හයිප් එකක් දෙන්න හදන වීඩියෝ එකක් නෙමෙයි. මේක රියැලිටි එකක්. ඔයා ද වයස 24ද? එහෙනම් මේ වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. මොකද අපිට මේ කාලේදී හම්බ වෙන වැදගත්ම පාඩම් ස්කූල් එකෙත් කැම්පස් එකෙත් කිසිම කෙනෙක් අපිට කියන්නේ නෑ. මේ කාලේ කට්ලි අපිට ගොඩක් දේවල් අහිමි වෙලා යනවා. අද අපි ඒක ගැන හොනස්ට්ලි කතා කරමු. අපි හැමෝටම හීන තිබුණා. පොඩි කාලේ අපි හිතුවේ මං මෙතන නවතින්නේ නෑ, මං වෙනස් කෙනෙක් වෙනවා, මං මගේ ඩ්‍රීම් ලයිෆ් එකේ ජීවත් වෙනවා කියලා. ඒ වෙලාවට ලයිෆ් එක සිම්පල්, හීන ෆ්‍රී. ඒත් අද අපි ඇලාම් එකට ඇහැරිලා, ජොබ් එකකට හිර වෙලා, බිල්ස් ගෙවලා, රෙස්පොන්සිබිලිටිස් වලට හිර වෙලා, අපේ හීන සම්ඩේ කියන ෆෝල්ඩර් එකට දාලා. හීන මැරෙන්නේ එක දවසක නෙමෙයි. ඒව මැරෙන්නේ පස්සේ බලමු කියන වචනයෙන්. අපි හිතනවා අපි ලේසි වෙලා කියලා. නෑ, අපි ටයර්ඩ්. ඩ්‍රීම් එක අහිමි වෙන්නේ ටැලන්ට් නැති නිසා නෙමෙයි, එනර්ජි නැති නිසා. අවුරුදු 20 කියන්නේ අපි තාම හිතන කාලේ. ආදරේ මට සේව් කරයි, ආදරේ මට ඉදිරි කරයි, ආදරේ මාව හීල් කරයි, ආදරේ මාව කම්ප්ලීට් කරයි. ඒත් කෙනෙක් සඩන්ලි යනවා. එක්ස්ප්ලেইন එකක් නැතිව, ක්ලෝස් එකක් නැතුව. මට ටයිම් එකක් ඕන, මං කන්ෆියුස්ඩ්, I am not ready. ඒ වචන අපිට සිම්පල් වචන නෙවෙයි. ඒව ස්කාස්. ඒ වෙලාවට අපිට තේරෙන දෙයක් තියෙනවා. ආදරේ කියන්නේ ප්‍රොමිස් එකක් නෙමෙයි. ඒක රිස්ක් එකක්. ඔයා හાર્ට් එක දෙන එක බ්‍රේව් ඩිසිෂන් එකක්. ඒක ෆේල් වුණා කියලා ඔයා වීක් නෙමෙයි. ඔයා හොනස්ට්. සල්ලි නැත්තම් ඔයා කවුද කියලා කවුරුත් අහන්නේ නෑ. ටැලන්ට් තියෙනවද? නෑ. කරුණාවන්තද? නෑ. අහන්නේ ක්වෙස්චන්ස් දෙකයි. ජොබ් එක මොකද්ද? මන්ත්ලි ඉන්කම් එක කීයද? මේ ක්වෙස්චන්ස් ෂූට් කරන්නේ නෑ. ඒවා ස්ලෝලි අපිව ඉන්සයිඩ් කිල් කරනවා. වර්ස්ම පාර්ට් එක, nobody wants you. මනි ලේට් වෙනවා, ප්‍රෙෂර් එක වැඩි වෙනවා. ඔයා බිල්ඩ් වෙන්න කලින් ස්ට්‍රෙස් එක රෙඩි. ඒක අන්ෆෙයාර්. හැබැයි ඔයා සර්වයිව් වෙනවා සයිලන්ට් ස්ට්‍රෙන්ත් එකෙන්. ෆ්‍රෙන්ඩ් ලිස්ට් එක ලොං, chat inbox full, story views 100 ගණන් 1000 ගණන්. හැබැයි රෑට ෆෝන් එක පැත්තක තියලා මං ඕකේ නෑ කියලා කියන්න කෙනෙක් නෑ. අවුරුදු 20 කියන්නේ ලෝන්ලි පීරියඩ් එක. ඒක ෂේම් එකක් නෙමෙයි, ඒක වීක්නස් එකක් නෙමෙයි, ඒක ග්‍රෝත් ස්ටේජ් එක. පනිෂ්මන්ට් එකක් විදියට නෙමෙයි, ප්‍රිපරේෂන් එකක් විදියට. අහන්නවා ඔයා බිහයින්ඩ් නෙමෙයි, ඔයා ලේට් නෙමෙයි, ඔයා ලයිෆ් එක රියල් වේ එකට ගේන්න ඉගෙන ගන්නවා විතරයි. සෝෂල් මීඩියා කියන්නේ හයිලයිට් රීල් එකක්. ඔයා ලිවිං ඩොකියුමන්ටරි එකක්. කම්පෙයාර් කරන්න නවත්තපු දවසට, ස්ලෝ වෙන්න පර්මිෂන් දුන්න දවසට, හීල් වෙන්න ස්පේස් එක දුන්න දවසට ඔයාට බ්‍රීත් කරන්න පුළුවන්. ඔයා මේ වීඩියෝ එක අවසානය වෙනකම් බැලුවා නම් විශ්වාස කරන්න ඔයා වීක් කෙනෙක් නෙමෙයි, ඔයා බ්‍රෝකන් නෙමෙයි, ඔයා සර්වයිව් වෙන කෙනෙක්. ස්ටිල් ස්ටෑන්ඩින්, ස්ටිල් ට්‍රයින්. කමෙන්ට් එකක් දාන්න මං තාම ෆයිට් කරනවා කියලා. අපි ඒකට එමු. To be continued.